ගොඩ දවසකට පස්සේ දෙවනි වීඩියෝ එකත් එක්ක තමයි ඔයාලා Smiling Faces YouTube channel එකේ එකතු වෙලා ඉන්නේ. ඉතින් අද ඔයාලට ගෙනල්ලා තියෙන්නේ අපේ අලුත්ම unboxing වීඩියෝ එකක්. ඒක තමයි Realme unboxing එකට යන්න කලින් ෆෝන් එක ගැන පොඩි දෙයක් කියලා ඉන්න. ෆෝන් එක ඇවිල්ලා තියෙන Snapdragon 710 කියන chipset එකත් එක්ක ඒත් එක්කම තමයි AMOLED display එකක් තියෙනවා. ඒත් එක්කමයි back camera setup එක ගැන කතා කරොත් back එකේදී අපිට main camera එක විදියට 48 megapixel කැමරාවක් සහ 5 megapixel depth sensor එකක් දැක් ගන්න පුළුවන්. ඒත් එක්කම තමයි මේකේ විශේෂයෙන්ම දැක් ගන්න පුළුවන් වෙන දේ තමයි අපිට pop up කැමරා එකක් අඩු price එකකට දීලා තියෙන එක. ඒත් එක්කම තමයි මෙයාලා walk charging 3.0 කියන concept එකත් මෙයාලගේ charging වලට add කරලා තියෙනවා. ඉතින් මං හිතනවා ගොඩක් මේ price එකත් එක්ක ලංකාවට එද්දී price එක 40000ත් 45000ත් අතර මුදලකට එයි කියලාත් බලාපොරොත්තු වෙනවා. මේ විදිහට මේ විස්තර ටිකත් එක්කම අපි ගිහිල්ලා බලමු Realme X unboxing එකට. ඉතින් unboxing වීඩියෝ එකේදී ඔයාලට මුලින් බලා ගන්න පුළුවන් වෙන්නේ අපේ Realme X එකේ තියෙන paperworks ටික සහ ඒත් එක්කම තමයි එයාලගේ transparent back cover එක. ඊට පස්සේ ඔයාලට බලා ගන්න පුළුවන් අපේ Realme X device එක cover එකක් ඇතුලේ. ඉතින් device එක ගැන කියනවා නම් මාරම් ප්‍රීමියම් ලුක් එකක් තියෙනවා. ඒත් එක්කම back එක dual camera setup එකක් තියෙන්නේ 48 සහ 5 megapixel. ඊට අමතරව වටේ ගත්තාම volume rocker එක, power on off button එක, උඩින් බැලුවාම අපිට pop up selfie camera එක සහ යටපැත්තේ අපිට 3.5 headphone jack එක, type C cable එක සහ speaker setup එක අපිට බලා ගන්න පුළුවන්. ඉතින් අපි phone එක setup කරලා බලමු. AMOLED display එකක් ඉඳලා ඔයාලට display එකේ colors එක display එක හොඳටම බලා ගන්න පුළුවන්. ඉතින් ඒත් එක්කම තමයි මේ කියන්නේ display එක වගේම මෙයාලා walk charging කියන concept එක මෙයාලා ගෙනල්ලා තියෙනවා. ඉතින් 3.0 walk charging එක type C cable එකක් මෙයාලා අපිට දීලා තියෙනවා. අපිට OnePlus 7 එකේදීවත් මේක බලා ගන්න පුළුවන් වුණේ නැහැ. ඉතින් ඔය ටික තමයි box එක ගැන කතා කරන්න තියෙන්නේ. ඊට පස්සේ මේකේ features ගැන පුංචි වීඩියෝ එකක්
හිතනවා මේ වීඩියෝ එක හොඳයි කියලා අපිව subscribe කරලා අපිත් එක්කම දිගටම එකතු වෙන්න bell icon එක click කරලා ඒත් එක්කම මේ තොරතුරු මේ වීඩියෝ එක ඔයාලගේ යාළුවෝ අතර බෙදා ගන්න ඕන නම් අනිවාර්යෙන් share කරලා අපේ තියෙන අඩුපාඩු සියලුම දේ comment section එකේ mention කරන්න. ඔයාලට හිතෙනවා නම් මගේ videos හොඳයි කියලා ඊළඟ වීඩියෝ එකේදී අපි ගේන්න ඕනේ මොකද්ද කියලා comment section එකේ mention කරන්න. මම පුළුවන් උපරිමම ඔයාලා කියන දේ අරන් එන්න ලෑස්තිලා ඉන්නවා. ඒත් එක්කම තමයි මම ඔයාලට කිව්වා ඉන්දියාවේ vlogging series එක පටන් ගන්න ඉන්නවා කියලා. ඒකත් ලබන සතියේ හෝ ඊට පස්සේ සතියේ ඉඳන් අපි පටන් ගන්න ඉන්නවා. අපිත් එක්ක දිගටම එකතු වෙලා ඉන්න.